නමස්කාර වේවා බුදුරුවනට සැමදා බුදු හිමි සරණ යමි. නමස්කාර වේවා ධම්රුවනට සැමදා සදහම් සරණ යමි. නමස්කාර වේවා සංඝරුවනට සැමදා මහා සංඝ සරණ යමි. නමස්කාර වේවා තුනුරුවනට සැමදා තිසරණ සරණ යමි. සාදු සාදු සාදු. ගෞතම සම්බුද්ධ ශාසනයේ වැඩ සිටි ඒ උතුම් නිකලෙස් මහරහතන් වහන්සේලා උදෙසා අපගේ නමස්කාරය වේවා. සාදු සාදු සාදු. අපගේ ගුරු දේවෝත්තම කල්යාණ මිත්‍ර පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට අපගේ නමස්කාරය වේවා. සාදු සාදු සාදු. මහා තේරාභි වන්දනා ධර්ම දේශනා මාලාවේ අද දවසේ දායකත්වය දරන්නේ එංගලන්තයේ වැඩ සිටින පින්වත් කරුණා මෑණියන් වහන්සේ විසින්. ශ්‍රද්ධාවන්ත වාසනාවන්ත පින්වත්නි, භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ කිච්චෝ මනුස්ස පටිලාභෝ කියලා මනුස්ස ජීවිතයක් ලැබීම දුර්ලභයි කියලා වදාලා. බුදුරජාණන් වහන්සේ නමක් ලබන්නට දුර්ලභයි කියලා වදාහල ඒ උතුම් මිනිසත් බව ලබන්න තරම් අපි පෙර සසරේ පින් කරලා තිබුණා. ඒ මනුස්ස ජීවිතය ලැබූ කෙනෙකුට මනුලොවදී ලබන්නට තියෙන උත්තරීතරම දායාදේ අයිතිකරුවන් වෙන්නටත් අපිට පුදුමාකාර වාසනාවක් තිබුණා. ඒ තමයි මේ ලැබුණු දුර්ලභ මනුස්ස ජීවිතයේදී අපිට මුළු හදවතින්ම භාග්‍යවත් බුදුරජාණන් වහන්සේව සරණ යන්න ලැබුණා. භාග්‍යවත් බුදුරජාණන් වහන්සේගේ දහම සරණ යන්න ලැබුණා. භාග්‍යවත් බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවක සංඝරත්නය සරණ යන්න ලැබුණා. පින්වත්නි, මනුස්ස ජීවිතයක් ලැබුණු කෙනාට ඒ උතුම් තිසරණය සරණ යන්න නොලැබිලා මේ මනුලෝ යම් තාක් සැපයන් ඇද්ද ඒ සියලු සැපයන් වින්දත් උතුම් තිසරණේ සරණ යාමෙන් තමන්ගේ ජීවිතයට සැලසෙන පිහිට පිළිසරණ සනාතන වූ රැකවරණය ඒ කිසිවකින් සැලසෙන්නේ නැහැ. නමුත් මනුස්ස ජීවිතයක් ලැබූ කෙනාට උතුම් තිසරණය සරණ යන්න ලැබිනා. මේ මනුස්ස ලෝකේ යම් තාක් සැපයන් ඇදී සියල්ල අයින් වුණා. ඒ උතුම් තිසරණය සරණ යාමෙන්ම ඒ කෙනාගේ ජීවිතයට සනාතන වූ රැකවරණයක් සැලසෙනවා. ඒතර පින්වත්නි, යම් කෙනෙක්ට මනුස්ස ජීවිතයක් ලැබිලා ඒ මනුස්ස ජීවිතයේදී උතුම් තිසරණය සරණ යන්න ලැබුණොත්, මනුස්ස ජීවිත ලබලා තමන්ගේ හිතුමනාපෙට හිස් ජීවිත ගෙවලා හිස් අතින් මියදෙන මිනිසුන් අතරේ උතුම් තිසරණය සරණ ගිය කෙනාගේ ජීවිතය හිස් අතින් නොමරන ජීවිතයක්. ඒ නිසා පින්වත්නි, උතුම් තිසරණය සරණ ගිය ශ්‍රාවක විදියට අපි නිරන්තරයෙන් බුදුරජාණන් වහන්සේ ගැන, බුදුරජාණන් වහන්සේගේ දහම ධර්මය ගැන, බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවක සංඝරත්නය ගැන ශ්‍රවණය කළ යුතුය, ඇසිය යුතුය. ඒතර උතුම් තිසරණ සරණ ගිය ශ්‍රාවකයෝට නිරන්තරයෙන් තිසරණය ගැන
අහන්න ලැබෙනවද? ඒ අහන්න ලැබීමේ අපිට අත් නොවර ඒ තිසරණය ඇසුරු කරමින් අපිට ජීවිතය ගෙවන්න උපකාර වෙනවා. ඒතර පින්වත්නි යම් උතුම් තිසරණය සරණ ගිය කෙනා ඒතර කෙනාට බුදුරජාණන් වහන්සේ ගැන අහන්න ලැබෙනවද? බුදුරජාණන් වහන්සේගේ ධර්මය ගැන අහන්න ලැබෙනවද? බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවක සංඝරත්නය ගැන අහන්න ලැබෙනවද? ඒ ඇසී මාත්‍රයකින් මේ කෙනාගේ හිතේ සතුට උපදිනවා. ඒතර පින්වත්නි දැන් බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවක සංඝරත්නය ගත්තාම ඒ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවක සංඝරත්නය කියලා කියන්නේ උස් මුදුන් වහලා තියෙන කූටාගාර ශාලාවක් නම් එහි කැණිමඩල වගේ උතුම් රහතන් වහන්සේලා. කියන්නේ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවක සංඝරත්නයේ මුදුන් මල්කඩ වගේ ඒ උතුම් රහතන් වහන්සේලා. පින්වත්නි පුර පෝදා පුන්සඳ පායාගෙන ඉද්දී හාත්පස ආකාශයේ බබලනවා. එතකොට පුන් පෝදා රැට පායාගෙන ඉන්න පුන්සඳ හාත්පස ආකාශයේ බබලනවා වගේ ඒ උතුම් රහත් මුනිවරු නිසා ඒ රහත් මුනිවරු නිසා බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවක සංඝරත්නය ලොව හාත්පස බැබළුණා. ලොව හාත්පස සෝභමාන වුණා. පින්වත්නි ඒ උතුම් රහත් මුනිවරු අතරේ වැඩ සිටිමින් ගෞතම සම්බුද්ධ ශාසනය සෝභමාන කළ 80 මහා ශ්‍රාවකයන්ගේ 6 වෙනි වැඩවිසූ කාලිගෝදා පුත්ත බද්දිය මහරහතන් වහන්සේ කියලා තමයි අද ඔබ මේ මහා තේරාභිවන්දනා ධර්ම දේශනාවේදී අද දවසේ ශ්‍රවණය කරන්නේ. පින්වත්නි කාලිගෝදා පුත්ත බද්දිය මහරහතන් වහන්සේ කාලිගෝදා කියන ශාක්‍ය වංශික රජ බිසවගේ පුතා නිසා තමයි මේ බද්දිය ස්වාමීන් වහන්සේ කාලිගෝදා පුත්ත බද්දිය ස්වාමීන් වහන්සේ කියලා සක්බ්‍රහ්මචාරින් වහන්සේලා ආමන්ත්‍රණය කළේ. එතකොට ගෞතම සම්බුද්ධ ශාසනයේ උසස් කුලේ උපත ලබා පැවිදි වූ භික්ෂූන් අතරින් භාගතුන් වහන්සේගෙන් අගතනතුරු ලැබුවේ මේ කාලිගෝදා පුත්ත බද්දිය මහරහතන් වහන්සේ. එදා භාගතුන් වහන්සේ පින්වත් මහණෙනි මාගේ ශාසනයේ උසස් කුලේ උපත ලබා පැවිදි වූ ශ්‍රාවක භික්ෂූන් අතරින් මේ කාලිගෝදා පුත්ත බද්දිය අග්‍රවන්නේ යයි මේ කාලිගෝදා පුත්ත බද්දිය මහරහතන් වහන්සේට එලෙසින් අගතනතුරු පිරිනැමුවා. පින්වත්නි බද්දිය මහරහතන් වහන්සේ ඒ තනතුරු ලබන්නට පදුමුත්තර බුදුරජාණන් වහන්සේ මේ ලෝකේ පහළ වෙලා සිටින කාලෙදී ඒ වෙනුවෙන් පින් පිරුවා. ඒ පදුමුත්තර බුදුරජාණන් වහන්සේ වැඩ සිටි කාලේ මේ බද්දිය මහරහතන් වහන්සේ මහා සාර කුලයක උපත ලබා හිටියා. මේ සදැහැති කුල පුත්‍රයා දවසක් පදුමුත්තර බුදුරජාණන් වහන්සේගෙන් ධර්මය අහන්ට විහාරයට ගිහිල්ලා ඉද්දී එදා භාගතුන් වහන්සේ එක්තරා භික්ෂුවක් පෙන්නලා මාගේ ශාසනයේ උසස් කුලේ උපත ලබා පැවිදි වූ භික්ෂූන් අතරින් මේ භික්ෂුව අග්‍රවන්නේ යයි ඒ භික්ෂුවට උසස් කුලේ උපත ලබා පැවිදි වූ භික්ෂූන් අතරින් අගතනතුරු පිරිනැමුවා. මේක දැක්කර සදැහැති කුල පුත්‍රයා ඒ මොහොතේම මටත් මතු බුදු වන සම්මා සම්බුදුරජාණන් වහන්සේ නමගේ ශාසනය මේ අගතනතුරු ලබන්න නැත්නම්
කොතරම් අගනේදයි කියමින් ඒ තනතුරට ලොල් බැන්දා. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ ඇතුළු ඒ ශ්‍රාවක සංඝ රත්නයට තමන්ගේ නිවසට ධනට ආරාධනා කළා. ওই විදිහට සතියක් පුරාවට ඒ බුදුපාමොක් මහා සංඝරුවනට දන් පැන් පූජා කරලා 7 වෙනි දවසේ භාගතුන් වහන්සේ මේ දුන්නු දානය අනුවසින් මම මනුස්ස සැපය හෝ දිව්‍ය වූ සැපය අපේක්ෂා නොකරමි. භාගතුන් වහන්සේ මේ දුන්නු දානය අනුවසින් මේ රැස් කළා වූ පිනෙහි පුණ්‍ය බලයෙන් මතු බුදුවන බුදුවරයෙක්ගේ ශාසනයේ උසස් කුලයේ උපත ලබා පැවිදි වූ භික්ෂූන් අතරින් මට අගතනතුරු ලැබේවා කියලා ඒ මොහොතේ ප්‍රාර්ථනා කළා. පදුමුත්තර බුදුරජාණන් වහන්සේ අනාගතය දිවසින් බලලා මීට කල්පයක් ඇවෑමෙන් මේ ලෝකෙට ගෞතම නම් වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේ පහළ වෙනවා. අනේ ගෞතම බුදුරජාණන් වහන්සේගේ ශාසනයේ ඔබට ඔබේ අපේක්ෂාව මුදුන්පත් වන්නේය කියමින් එදා නියත විවරණ දුන්නා. පින්වත්නි, ඔය ආකාරයටයි ඒක බද්දිය මහරහතන් වහන්සේ ඒ විදිහට උසස් කුලයේ උපත ලබා පැවිදි වූ භික්ෂූන් අතරින් අගතනතුරු ලබන්න පින් පිරුවේ. පින්වත්නි, බද්දිය මහරහතන් වහන්සේ මේ බුද්ධ ශාසනයට ඇතුළු වීම සිදුවීම හරියම අසිරිමත් සිදුවීමක් වුණා. ඒ කාලේ මේ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ මේ අනුපිය කියන නුවර ආසන්නයේ තමයි වැඩ හිටියේ. ඒ කාලේ මේ බොහෝ ශාක්‍ය වංශික කුමාරවරු බුදුරජාණන් වහන්සේගෙන් ධර්මය අහන්න ඇවිල්ලා ඒ ධර්මය ගැන තමන්ගේ හිත පහදවගෙන තමන් ගෙවමින් හිටිය ගිහි ජීවිත අතහැරලා බුද්ධ ශාසනයේ පැවිදි වුණා. ඒ කාලයක බොහෝ වශයෙන් සිද්ධ වුණා. මහානාමගෙන ශාක්‍ය කුමාරයා කල්පනා කළා දැන් ඔහුටත් අහන්න ලැබුණා මේ බොහෝ ශාක්‍ය වංශික කුමාරවරු භාගතුන් වහන්සේගෙන් ධර්මයේ ශ්‍රවණය කරලා ගිහි ජීවිත හැරදා බුදු සසුනට ඇතුළු වෙලා මේ ශ්‍රමණ ශාක්‍ය පුත්‍රයන් වෙනවා කියලා. නමුත් අපේ පවුලේ කාටවත් මේ බුද්ධ ශාසනයට ඇතුළු වෙන්න අවස්ථාව නොලැබුණා කියලා හිතමින් මම හරි එහෙම නැත්නම් අනුරුද්ධ හරි පැවිදි යුතුයි කියන අදහසින් තමන්ගේ අදහසින් ගෙදර ගිහිල්ලා තමන්ගේ සහෝදරයා වූ අනුරුද්ධ කුමාරයාට කිව්වා අනුරුද්ධ බොහෝ ශාක්‍ය වංශික කුමාරවරු බුද්ධ ශාසනය ගැන පැහැදිලා ගේ ජීවිත හැරදා පැවිදි වෙනවා. නමුත් අපේ පවුලේ කිසිවෙක් බුද්ධ ශාසනයට ඇතුළු වෙන්නේ නිසා මම හරි එහෙම නැත්නම් ඔබ හරි පැවිදි යුතුයි කියලා කිව්වාම අනුරුද්ධ කුමාරයා කියනවා මේ කිව්වා අයියේ මම කොහොමද ඔබ පැවිද්ද කරන්නේ? මම මේ ජීවිතේ දුක නොහදපු කෙනෙක් කිව්වා. මං හරීම සියුමැලිව සැපට හැදුණු කෙනෙක් කිව්වා. ඉතින් මම කොහොමද ඔය පැවිද්ද කරන්නේ? මම ඉන්නම් ඔබ ගිහිල්ලා පැවිදෙන්න කිව්වා. ඊට පස්සේ මේ මහානාම කුමාරයා කියනවා මේ මල්ලි අනුරුද්ධ මේ ගිහි ජීවිතය ගෙවනවා කියන එක මේ ඔබ හිතන තරම් මේ ලේසි පහසු එකක් නෙවෙයි කිව්වා. එහෙම කියලා මේ අනුරුද්ධ කුමාරයාට
මේ සීසාන අවස්ථාවේ ඉඳලා අස්වෙන්න ගෙට ගන්නකම් කරන ගොවිතැන ගැන කියලා දුන්නා. එදා තමයි මේ අනුරුද්ධ කුමාරයා කොහොමද කොහොමද තමන්ට අනුභව කරන්න බත් ලැබෙන්නේ කියලා දැනගත්තේ. ඊට පස්සේ ඔය කතාව ඇහුවාම අහලා අනුරුද්ධ කුමාරයා කිව්වා අයියේ ඔබ ඔය ගොවිතැන කරගෙන යන්න කිව්වා. මම ගිහලා බුදු සාසනය පැවිදිනවා කිව්වා. එහෙම කියලා තමන්ගේ අනුරුද්ධ කුමාරයාගේ මව හොයාගෙන ගිහිල්ලා පැවිද්දට අවසර ඉල්ලා හිටියා. අනුරුද්ධ කුමාරයාගේ අම්මා කිව්වා මේ පුතේ මට වැඩි වුණා දරුවෝ නෑ කිව්වා. මට ඉන්නේ නුඹයි අයියයි කිව්වා. නුඹලා පැවිදි වුණොත් නුඹලා පැවිදි වුණාට පස්සේ මං කොහොමද ජීවත් වෙන්නේ? ඊට පස්සේ ඒ එක හෙලාම අනුරුද්ධ කුමාරයා මවකින් පැවිද්ද පිණිස ඉල්ලපු අවසරය එක හෙලාම ප්‍රතික්ෂේප කළා. ඊට පස්සේ අනුරුද්ධ කුමාරයා දෙවෙනි වතාවටත් පැවිද්දට යන්න අවසර ඉල්ලුවා. දෙවෙනි වතාවටත් අම්මගෙන් කලින් කිව්ව වචන ටිකම අහන්න ලැබුණා. ඊට පස්සේ තුන්වෙනි වතාවෙත් බලවත් විදියට පෙරත්ත කළාම අනුරුද්ධ කුමාරයාගේ දැන් මව අනුරුද්ධ කුමාරයා අම්මා කිව්වා පුතේ මේ එහෙනම් මේ අපේ ශාක්‍ය ශාක්‍යයන් පාලනය කරන බද්දිය රජතුමා ඔය බද්දිය රජතුමා ගිහි ජීවිතය හැරලා බුදු සසුනට ඇතුළු වුණොත් මං ඔබට පැවිද්දට අවසර දෙනවා කිව්වා. දැන් අම්මා එහෙම කිව්වේ අම්මා දැනන් හිටියා කවදාකවත් මේ බද්දිය රජතුමා මේ රජකම හැරලා පැවිදි මේ වෙන්න යනවා කියන කිසිදා සිදු නොවන දෙයක් කියන අදහසින් තමයි ඇය තමන් අර අනුරුද්ධ කුමාරයාගේ ඉල්ලීම ප්‍රතික්ෂේප කරන්න බැරිම තැන ඒ විදිහට කිව්වේ. ඒ වෙද්දි මේ බද්දිය රජතුමා මේ අනුරුද්ධ කුමාරයාගේ සමීප ඇසුරු කළ මිත්‍රයෙක් වෙලා හිටියා. ඊට පස්සේ අනුරුද්ධ කුමාරයා කිව්වා අම්මේ මම ඒක මට මහ ලොකු දෙයක් නෙවෙයි කියලා. ඒ මොහොතේම ගියා බද්දිය රජතුමාව මුණ ගැහෙන්න. දැන් බද්දිය රජතුමා මුණ ගැහෙන්න ගිහිල්ලා මේ කිව්වා මේ අහනවා මේ බද්දිය රජතුමාලා මේ හති දාගෙන එන මේ අනුරුද්ධ කුමාරයාම අනුරුද්ධ මොකද මේ හති දාගෙන මේ මාව හම්බ වෙන්න ආවේ කිව්වා. බද්දිය මගේ පැවිද්ද තියෙන ඔබේ අතේ කිව්වා. අපි දෙන්නම ගිහිල්ලා බුද්ධ ශාසනය පැවිදිමු කිව්වා. එහෙම කිව්වා මේ බද්දිය රජතු කියනවා මේ අනුරුද්ධ වෙන ඕන එකක් කියන්න කිව්වා. ඕකනම් කියන්න එපා කිව්වා. ඊට අනුරුද්ධ කුමාරයා කිව්වා අද්දි එහෙම කියන්න එපා. ඊට බද්දිය රජතුමා කිව්වා මේ මම මොකටද ඔබ ගිහිල්ලා පැවිදි වෙන්න කිව්වා. ඊට පස්සේ මේ අනුරුද්ධ කුමාරයා කියනවා මේ බද්දිය මේ එහෙම කියන්න එපා කිව්වා. මට අම්මා පැවිද්ද පිණිස අවසර දුන්නේ. නුඹ පැවිදි වෙතොත් මටත් පැවිදි වෙන්න කියලා කිව්වා. ඒ නිසා නුඹත් එන්න ඕනේ කො පැවිදි වෙන්න. එහෙම කිව්වාම බද්දිය රජතුමා කියනවා මේ අනුරුද්ධ මට බොහෝ රාජකාරී කටයුතු තියෙනවා කිව්වා. මම බොහෝ කටයුතු තියෙන කෙනෙක් කිව්වා. ඒ නිසා මම මොකටද ඔබ ගිහිල්ලා පැවිදි වෙන්න කිව්වා. ඊට පස්සේ අනුරුද්ධ කුමාරයා නැවතත් බද්දිය රජතුමාට පැවිදි වෙන්න යමු කියලා කරුණු කියන්න උනා. අන්තිමට බද්දිය රජතුමා එනම් අනුරුද්ධ මට අවුරුදු 7ක් දෙන්න කිව්වා. ඊට පස්සේ ගිහිල්ලා පැවිදි වෙමු කිව්වා. ඊට අනුරුද්ධ කුමාරයා කිව්වා මේ අවුරුදු 7ක් කියන කොයිතරම් කාලයක්ද ඇහුවා. එපමණ කලක් මං කොහොමද බලන් ඉන්නේ ඇහුවා. එහෙනම් අනුරුද්ධ එහෙනම් මට අවුරුදු 6ක් දෙන්න කිව්වා. නමුත් අනුරුද්ධ කුමාරයා ඒකකටවත් එකඟ නොවි
අන්තිමට අවුරුදු ගණනක් අඩු කරන් ඇවිල්ලා මාස ගණනක් අඩු කරන් ඇවිල්ලා සතියක් ඇතුළත පැවිදි වෙන්න දෙන්න බද්දි රජතුමා එකඟ කරගත්තා. ඊට පස්සේ බද්දි රජතුමා කිව්වා එහෙනම් මම මගේ දරුවන්ටයි සහෝදරන්ටයි මේ රාජ කටයුතු ටික පවරලා එනකම් මට අපි සතියක්කින් අපි කියලා පැවිදිමු කිව්වා. ඊට පස්සේ දැන් ওই විදිහට සතියක් ගෙවුනට පස්සේ දැන් මේ වෙද්දී ආනන්ද බගු කිම්බිල දේවදත්ත කියන ඒ ශාක්‍ය කුමාරවරුත් මේ අනුරුද්ධ බද්දිය කියන කුමාරවරුන්ගේ මේ සමීපද මිතුරන් වෙලා හිටියා. ඊට පස්සේ අනුරුද්ධ කුමාරයයි බද්දී රජතුමයි පැවිදි වෙනවා කියලා ආරංචි වෙලා ආනන්ද බගු කිම්බිල දේවදත්ත කියන ශාක්‍ය කුමාරවරුත් ඔවුන්ගේ සේවකයෙක් විදියට හිටිය උපාලිත් එක්ක එකතු වෙලා මේ සත් දෙනාම බුද්ධ ශාසනයට ඇතුළු වෙලා පැවිදි වුණා. ඔය විදිහට දැන් මේ කුමා ශාක්‍ය වංශේ කුමාරවරු 6 දෙනයි අර උපාලි ඔවුන්ගේ සේවකයෙක් විදිහට උපාලි මේ පැවිදි බුද්ධ ශාසනයේ පැවිදි වෙන්න ගිහිල්ලා එතන හරිය මේ ලස්සන සිද්ධියක් වුණා. මේ ශාක්‍ය වංශේ කුමාරවරු භාග්‍යතුන් වහන්සේට භාග්‍යතුන් වහන්සේ අපි ශාක්‍ය වංශික වුණ අපි හරි මාන්නකාරය කිව්වා. ඒ නිසා භාග්‍යතුන් වහන්සේ අපේ මානෙ දුරු කරගන්න ඉස්සර වෙලාම අපේ සේවකයෙක් විදිහට මේ උපාලිව පැවිදි කරන්න මුලින්ම. ඊට පස්සේ උපාලි මුලින්ම පැවිදි කළාම අපිට උට වන්දනා කරන්න, ගෞරව කරන්න, උපස්ථාන කරන්න අපිට ලැබුණාම ඒක අපේ මාන්නේ දුරු කරන්න උපකාරයක් වෙයි කියලා කිව්වා. ඊට පස්සේ මුලින්ම පැවිදි කළේ අර ශාක්‍ය වංශික කුමාරවරුන්ගේ බොහෝ කාලයක සේවකයෙක් වෙලා හිටිය උපාලි. පින්වත්නි ඒකයි බුදුරජාණන් වහන්සේ පහාරාද කියන අසුරේන්ද්‍රයට දේශනා කළා මේ පින්වත් පහාරාද මේ ගංගා යමුනා අචිරවතී මහී සරබූ කියන මේ මහා ගංගාවල් ගලාගෙන ඇවිල්ලා මහා සාගරයට එකතු වෙනවා කිව්වා. එකතු වුණාම කලින් තිබුණු නම් අතහැරලා සාගර ජලය කියන ව්‍යවහාරය ගන්නවා කිව්වා. ඒ වගේ පින්වත් පහාරාද මාගේ බුද්ධ ශාසනයේ බ්‍රාහ්මණ ශාස්ත්‍රීය වෛශ්‍රීය සුද්ධ කියන නොයෙක් කුල වලින් ඇවිල්ලා පැවිදිනවා කිව්වා. ඒම පැවිදි වුණාට පස්සේ උන් කලින් තිබුණු නම් ගොත් අතහැරලා කුල ගොත් අතහැරලා ශාක්‍ය පුත්‍ර ශ්‍රමණ කියන නම ගන්නවා කිව්වා. ওই විදිහටයි මේ බද්දේ මහරහතන් වහන්සේ සම්බුදු සසුනට ඇතුළු වුණේ. දැන් සම්බුදු සසුනට ඇතුළු වෙලා ඇතුළු වුණාට පස්සේ දැන් මේ දවස්වල භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ භාගතුන් වහන්සේ මේ අනුපී කියන නුවර අනුපී නුවර අබ වනයේක වැඩ ඉද්දී ඒ දවස්වල මේ බද්දිය ස්වාමීන් වහන්සේ මේ ආරණ්‍යයකට ගියත් ගස් හේවනකට ගියත් හිස් කුටියකට ගියත් අහෝ සැපයි කියමින් නිතරම කල් ගෙව්වා. ඒතකොට එකට හිටිය සබ්‍රක්‍මචාරින් වහන්සේට මේක නිතරම ඇහෙන්න වුණා. දැන් මේ බද්දී ස්වාමීන් වහන්සේ කොහේ කොතනකට ගියත් අහෝ සැපයි කියමින් ඉන්නවා. ඊට පස්සේ මේ ස්වාමීන් වහන්සේලා කල්පනා කරා දැන් මේ බද්දී ස්වාමීන් වහන්සේ පෙර රජෙක්. මේ ගිහි කාලේ කරපු රජකම් කරද්දී විඳපු රජසැපේ ගැන සිහි වෙලා වෙන්නේ නැති ওই විදිහට අහෝ සැපයි කියලා කියන්නේ ওই විදිහට ගියොත් නම් මේ වැඩි කල් නොයා සිවුරු හැරලා යාවි කියලා ගිහිල්ලා ඒ කාරණේ භාගතුන් වහන්සේට සැලකලා ඊට පස්සේ
භාග්‍යවතුන් වහන්සේ භික්ෂුවට කිව්වා මේ භික්ෂුව ඔබ ගිහිල්ලා බද්දීට කියන්නකෝ ශාස්ත්‍රඥ වහන්සේ කතා කරනවා කියලා. ඊට පස්සේ භික්ෂුව බද්දි ස්වාමීන් වහන්සේට කාරණේ කිව්වා. බද්දි ස්වාමීන් වහන්සේ භාග්‍යවතුන් වහන්සේ වැඩ සිටින තැනට වැඩියා. වැඩම කළාට පස්සේ භාග්‍යවතුන් වහන්සේ අහනවා බිමත් බද්දිය ඇත්තද ඔබ ආරණ්‍යයකට ගියත් ගස් සෙවණකට ගියත් ඔබ ඉස්කුටියකට ගියත් අහෝ සැපයි කියමින් ඉන්නවා කියන කාරණය ඇත්තද කියලා ඇහුවා. ඊට පස්සේ කිව්වා ස්වාමීනි එහෙමයි කිව්වා. ඊට පස්සේ භාග්‍යවතුන් වහන්සේ අහනවා මේ බද්දේ ඔබ මේ කවර යහපතක් දකිමින්ද ওই විදිහට කීක ඉන්නේ. ඊට පස්සේ බද්දිය ස්වාමීන් වහන්සේ කියනවා භාග්‍යවතුන් වහන්සේ මං ගිය කාලේ රජකම් කරන කාලේ භාග්‍යවතුන් වහන්සේ මේ අන්තපුරේ ඇතුළතත් පිටතත් මට රැකවල් තිබුණා කිව්වා. ඒ වගේ ඇතුළු නුවරත් පිට නුවරත් රැකවල් දාලා තිබුණා කිව්වා. ඒ වගේම ජනපදයේ ඇතුළතත් පිටතත් ආරක්ෂක රැකවල් දාලා තිබුණා කිව්වා. භාග්‍යවතුන් වහන්සේ ওই විදිහට දැඩි රැකවල් දාලා තිබුණත් භාග්‍යවතුන් වහන්සේ මම හිටියේ හරිම බියෙන් සැකින් තැති ගැනීමෙන් කිව්වා. භාග්‍යවතුන් වහන්සේ එදා රජෙක් වෙලා ඉද්දී මට තිබුණු මේ බිය සැක තැති ගැනීම අද මට නෑ කිව්වා. අද මං ආරණ්‍යයකට ගියත් ගස් සෙවණකට ගියත් හිස් කුටියට ගියත් මං තනියම තමයි කිව්වා යන්නේ. මං හුදකලාවම තමයි කිව්වා ඉන්නේ. භාග්‍යවතුන් වහන්සේ මං දැන් ඒ ගෙවන ජීවිතේ සරල සැහැල්ලු නිදහස් ජීවිතේ මං අත්විඳිනවා කිව්වා. භාග්‍යවතුන් වහන්සේ මං මාන්නය කියන ලොම් හලලා මුවෙක් වගේ අහිංසක සිතින් කිව්වා වාසය කරන්නේ. භාග්‍යවතුන් වහන්සේ රජෙක් වෙලා ඉදී මට තිබුණු මේ බිය ඒ සැක තැති ගැනීම නෑ කිව්වා. ඊට පස්සේ ඒ නිසා ඒක භාග්‍යවතුන් වහන්සේ මං ඒ අයහපත දකිමින් කිව්වා මං ওই විදිහ අහෝ සැපයි කිය ඉන්නේ. ඊට පස්සේ භාග්‍යවතුන් වහන්සේ මොහොතේ කිව්වා වදාලා යම් කෙනෙක් මේ සිතේ උපන් ක්‍රෝධය දුරු කළාද ලාභ අලාභ කියන දෙකේ වෙනසක් ඇති නොවන සිතක් තියෙනවද ඒක නා සෝපසිතින් වාසය කරන කෙනෙක් කිව්වා. ඒ රහතුන්ගේ ස්වභාවය දෙවියන්ටවත් අඳුරන්න බෑ කියලා භාග්‍යවතුන් වහන්සේ උදානයක් කිව්වා. පින්වත්නි ඔය විදියට බද්දිය ස්වාමීන් වහන්සේ නොබෝ කලකින් මේ වෙද්දී අරහත්ත්වය සාක්ෂාත් කරලා තිබුණා. එදා තමයි අනිත් භික්ෂූන් දැනන් හිටියේ මේ බද්දිය ස්වාමීන් වහන්සේ රහතන් වහන්සේ නමක් කියලා. එතරම් අල්පේච්ච විදියට ජීවිතය ගෙවමින් හිටියා. පින්වත්නි එතකොට රහතන් වහන්සේලාගේ ජීවිතය ගත්තාම දැන් බලන්න දැන් බද්දිය ස්වාමීන් වහන්සේ රජෙක් වෙලා ඉද්දි ගිහි ජීවිතේ ඒ ජීවිතයේ තිබුණු කර්කස බව භික්ෂුවක් වෙලා ඒ නිකලෙස් වෙලා හිටිය ජීවිතයේ තිබුණු නිරාමස ප්‍රීතිය වෙනස හොඳ ආකාරවම අත්විඳා. පින්වත්නි රහතන් වහන්සේලා කියලා කියන්නේ දැන් සාමාන්‍ය ලෝකයා කෙලෙස් එක්ක එකතු වෙලා ඒ කෙලෙසුන්ගෙන් සතුට සොයද්දී පින්වත්නි රහතන් වහන්සේලා නික්ලේශී චිත්ත සංතාන නැතුව අමාමා නිවන නම් අමෘතේ හිතු මනාපට වළඳමින් නිරාමිස ප්‍රීතියෙන් තෙත බරිතෝ ජීවිත ගෙවමින් හිටියා. පින්වත්නි මේ මහ පොළොව මත සනීපට යමෙක් ඇවිද ගියා නම් ඒ රහතන් වහන්සේ නමක්. මේ මහ පොළොව මත සනීප නිදාගත්තා නම්
ඒ රහතන් වහන්සේ නම. ඒකයි ගෝතම කියන රහතන් වහන්සේ කිව්වේ මුනිවරු කියලා කියන්නේ සනීපර නින්ද යන පිරිසක් ඒවා. දැන් බුදුරජාණන් දේශනා කළා මේ කෙලෙස් සහිත කෙනා හැම මොහොතකම මොනියම් හරි මානසික අසහනකින් පෙළෙනවා කිව්වා. නමුත් රහතන් වහන්සේලාට ඒ මානසික අසහනේ නැහැ. ඒ මානසික අසහනය උපදවන කෙලෙස් රහතුන්ගේ සිතින් නිරුද්ධ වෙලා. ඒකයි අපි රහතන් වහන්සේලා වන්දනා කරන්නේ සුඛිනෝ වතාරහන්තෝ ඒකාන්තයෙන්ම රහතන් වහන්සේලායි සුවසේ වාසය කරන්නේ කියලා. එතකොට පින්වත්නි දැන් මේ රහතන් වහන්සේලාගේ හිත ගත්තාම මේ අනන්ත වූ ආකාශය වගේ. දැන් මේ ආකාශයේ හිරු පායනවා. සඳු පායනවා. තරු පායනවා. වලාකුළු හිමේ සැරිසරා යනවා. ඒත් අහස කවදාකවත් ඒ හිරු එක්කවත් සඳු එක්කවත් තරු එක්කවත් ඒ වලාකුළු එක්කවත් එක්වීමක් නැහැ. බැලු බැලු හාත්පස අහස නිදහස්වයි තියෙන්නේ. පින්වත්නි රහතන් වහන්සේලාගේ හිතත් ඒ වගේ. දැන් අපේ හිත නිරායාසයෙන්ම සරාගී සිතුවිලි එකතු වෙනවා. දේසාග සිතුවිලිත් එකතු වෙනවා. මෝහසාග සිතුවිලිත් එකතු වෙනවා. ඒත් රහතන් වහන්සේලාගේ හිතේ කවදාකවත් හිත කෙලෙසු සමග එකතු වීමක් නැහැ. තල්ගහ කරටියෙන්ම සිඳලා යනවා වගේ. ඒ රහතන් වහන්සේලා කෙලෙස් මුලින්ම උදුරලා දාලා. දැන් රහතන් වහන්සේලාගේ ජීවිතය ගත්තාම රහතන් දැන් අර සුභා රහත් තෙරණිය කියනවා මට රාගය කියන්නේ මොකක්ද කියලා අදහසක් රාගය කියන්නේ මොන වගේ දෙයක්ද කියලා අදහසක් නැහැ කියනවා. ඒ රහතන් වහන්සේලාගේ හිත කෙලෙසුන්ට අසංවේදී. ඒ රහතන් වහන්සේලා හිතේ ඉතිරු නැතුවම ඒ රාග දේශ මොහ කියන කෙලෙස් දුර වෙලා. ඒ නිසා රහතන් වහන්සේලාට තිබුණේ හරිම සරල සැහැල්ලු සුන්දර සුවපත් සනීප ජීවිතයක්. පින්වත්නි ඒ නිරාමිස ප්‍රීතිය විඳිමිනුයි බද්ධිය රහතන් වහන්සේ හැම මොහොතකම අහෝ සැපයි කියමින් කල් ගෙවුවේ. පින්වත්නි දවසක් ආනන්ද ස්වාමීන් වහන්සේ අහනවා මේ නිකලෙස් රහතන් වහන්සේලාගේ අවබෝධය කොයි වගේද කියලා. එතනදි කියනවා ආනන්ද ස්වාමීන් වහන්සේ කියනවා ඒක මේ වගේ කිව්වා. දැන් අතපය අයමුණු කෙනෙක් ඉන්නවා කිව්වා. මේ අතපය අයමුණු කෙනාට ඒ කෙනාට මේ Tamanට අතපය අයමි කියලා හැම මොහොතකම හිතෙන්නේ නැහැ කිව්වා. නමුත් යම් මොහොතක Tamanගේ අතපය සිහි කරනවද එතකොට දන්නවා කිව්වා Tamanට අතපය නැහැ කියලා. ඒ වගේ කිව්වා රහතන් වහන්සේලාගේ හිත. රාගයේ සිහිකර රාගේ නැහැ. දේශයේ සිහිකරට දේශේ නැහැ. මෝහයේ සිහිකරට මෝහේ නැහැ. ඒ නිසායි රහතන් වහන්සේලා මේ කෙලෙස් සහිත ලෝකේ රහතන් වහන්සේලා නිකලෙස් සිටින් සරල සැහැල්ලු සුන්දර ජීවිත ගෙවුවේ. පින්වත්නි රහතන් වහන්සේලාගේ ජීවිතේ තිබුණු ඒ සුන්දරත්වය දන්නේ රහතන් වහන්සේ නමක් විතරයි. ඒ රහතන් වහන්සේලාගේ ජීවිතේ මුනිවරුන්ගේ ලෝකය මේ සාමාන්‍ය ලෝකයාට සිතින් සිතා ගන්නවත් බෑ. පින්වත්නි අපිට තියෙන්නේ ඒ රහතන් වහන්සේලාගේ හිත පහදව ගැනීම. ඒ රහතන් වහන්සේලා ඒ අරහත්ත්වය සාක්ෂාත් කළාද යම් දහමක් පිළිසරණ කරගෙන ඒ දහම කෙරෙහි හිත පහදව ගැනීම.
ඒ දහම දේශනා කරපු ශාස්ත්‍රූන් වහන්සේ නිත පහදව ගැනීම. පින්වත්නි, ඒ සැපය තුළ ඉඳලයි බද්දී ස්වාමීන් වහන්සේ ওই විදියට උදම් බැලුවේ. පින්වත්නි, ඒ කාලිගෝදා පුත බද්දිය මහරහතන් වහන්සේගේ උන්වහන්සේගේ තේර ගාථාවල උන්වහන්සේ ගෙවපු උන්වහන්සේ පාංශුකූල සිවුරක් පොරවගෙන පිණ්ඩපාතයෙන් යැපෙමින් වනවාසීව ලද දෙයින් සතුටු වෙලා ගෙවපු ජීවිතය ගැන උන්වහන්සේගේ තේර ගාථාවල කියනවා. මම බද්ද අද මං ගත කරන්නේ පිණ්ඩපාතයෙන් ඒ යැපෙන ශ්‍රමණ ජීවිතයක්. ඒ ජීවිතයට හරි කැමතියි. කාලිගෝදාවගේ පුතා වූ ඒ බද්දේ නිකලෙස් සිතුනුයි භාවනා කරන්නේ. පාංශුකූල සිවුරු දරාගෙන පිණ්ඩපාතයෙන් යැපෙන ජීවිතයට තමයි යා කැමති. කාලිගෝදාවගේ පුතා වූ ඒ බද්දිය නිකලෙස් සිතුනුයි භාවනා කරන්නේ. පිණ්ඩපාතයෙන් පමණක් ලැබෙන යමකින් ගත කරන ජීවිතයට අයා කැමති. කාලිගෝදාගේ පුතා වූ ඒ බද්දිය නිකලෙස් සිතුනුයි භාවනා කරන්නේ. තුන් සිවුරු දරාගෙන පිණ්ඩපාතයෙන් යැපෙනේ ශ්‍රමණ ජීවිතයට අයා කැමති. කාලිගෝදාගේ පුතා වූ ඒ බද්දිය නිකලෙස් සිතුනුයි භාවනා කරන්නේ. ගෙපිලි වලින් පිණ්ඩපාතේ වැඩලා ලැබෙන යමකින් ගත කරන ජීවිතයටයි කියනවා එයා කැමති. කාලිගෝදාගේ පුතා වූ බද්දිය නිකලෙස් සිතුනුයි භාවනා කරන්නේ. බලන්න මේ රහතන් වහන්සේලාගේ ජීවිතවල තියෙන මේ විරාග ජීවිතයේ අසිරිය ගැන මේ විදිහට බද්දිය මහරහතන් වහන්සේ තේර ගාථාවල කතා කරනවා. කියනවා පිණ්ඩපාතයෙන් ලැබෙන දෙයක් එක වේලකට පමණක් වළඳා යැපෙන ජීවිතයටයි එයා කැමති. කාලිගෝදාගේ පුතා වූ බද්දිය නිකලෙස් සිතුනුයි භාවනා කරන්නේ. පාත්‍රයෙන් පමණක් දන් වළඳන ජීවිතයකට එයා කැමති. කාලිගෝදාගේ පුතා වූ බද්දිය නිකලෙස් සිතුනුයි කියන භාවනා කරන්නේ. පාත්‍රයට දානේ පිළිගත්තට පස්සේ වෙන කිසි දෙයක් පිළි නොගන්නා ජීවිතයටයි එයා කැමති. කාලිගෝදාගේ පුතා වූ ඒ බද්දිය නිකලෙස් සිතුනුයි භාවනා කරන්නේ. පිණ්ඩපාතේ කරගෙන වනාන්තරේ වාසය කරන්නටයි එයා කැමති. කාලිගෝදාගේ පුතා වූ බද්දිය නිකලෙස් සිතුනුයි භාවනා කරන්නේ. පිණ්ඩපාතේ කරගෙන රුක් සෙවණක භාවනා කරන්නටයි එයා කැමති. කාලිගෝදාගේ පුතා වූ බද්දිය නිකලෙස් සිතුනුයි භාවනා කරන්නේ. පිණ්ඩපාතේ කරගෙන එලිමහන් තැනක ඉඳගෙන භාවනා කරන්නයි එයා කැමති. කාලිගෝදාගේ පුතා වූ බද්දිය නිකලෙස් සිතුනුයි කියන වාසය කරන්නේ. ওই විදිහට බද්දිය මහරහතන් වහන්සේ තේර ගාථාවල තමන්ගේ ගෙවපු ජීවිතයේ තියෙන අල්පේච්ඡ බව ගැන, ලද දෙයින් සතුටු වීම ගැන, ඒ වගේම පිණ්ඩපාතයෙන් විතරක් යැපීම ගැන, පාංශුකුල සිවුරු දැරීම ගැන ওই විදිහට කියනවා. ඊට පස්සේ කියනවා පිණ්ඩපාතේ කරගෙන සොහොන්වල වාසය කරන්නයි එයා කැමති. පිණ්ඩපාතේ කරගෙන තමන්ට ලැබෙන ආසනයකින් සතුටු වෙලා ඉන්න ජීවිතයට එයා කැමති. පිණ්ඩපාතේ කරන ජීවත් වෙමින් රාත්‍රී කාලේ නොනිදා භාවනා කරන ජීවිතයටයි එයා කැමති. පිණ්ඩපාතේ කරගෙන අල්පේච්ඡ ජීවිතයක් ගත කරන්නයි එයා කැමති. පිණ්ඩපාතේ කරන ලද්දෙන් සතුටු වෙලා ගත කරන ජීවිතයටයි එයා කැමති කියලා කියනවා. පිණ්ඩපාතේ කරගෙන හුදකලා වෙන ජීවිතයටයි කෙනා කැමති. පිණ්ඩපාතේ කරගෙන කිසිම දෙයකට නොවැළුණු ජීවිතයක් තමයි කියනවා එයා කැමති.
පිණ්ඩපාත කරන ජීවත් වෙලා පටන් ගන්න වීරිය නොකඩවා පවත්වන ජීවිතයට අය කැමති. ඒ හැම තැනකදීම කියනවා කාලි ගෝදාක පුතාගේ බද්දිය නිකලෙස් සිතුනුයි කියනවා භාවනා කරන්නේ. ඊට පස්සේ තමන් රජෙක් වෙලා ඉද්දී විඳපු රජ සැප ගැන කියනවා ඉස්සර මම පාවිච්චි කළේ ලස්සනට කැටයම් කරපු ගොඩාක් වටිනා රත්තරන් භාජනයක්. මං ඒක අතහැරියා. මැටි පාත්‍රයක් අතට ගත්තා. මේක තමයි කියන මගේ දෙවෙනි ඔටුනු පැළඳීම. ඒතර බලන්න පින්වත්නි ඒ රජෙක් වෙලා ඉද්දි ඒ රාජකීය ජීවිතය අතහැරලා බුද්ධ ශාසනය ඇතුළු වෙලා ඒ අරහත්ත්වේ සාක්ෂාත් කරලා ඒ විමුක්තිය නම් වූ අමා මහ නිවන වළඳමින් ඒ අමා මහ නිවන නම් වූ අමා මහ නිවන Tamanට උරුම කරලා දුන්න ඒ උතුම් පැවිද්දට කරන ප්‍රශංසාව කියනවා මං රත්තරන් භාජන අතහැරලා මැටි පාත්‍රයක් අතට ගත්තා කියනවා. මේක තමයි කියන මගේ ඔටුනු පැළඳීම. ඉස්සර මං හිටියේ තට්ටු ගොඩනැගිල්ල උඩ තට්ටුවේ. මං හිටියේ නගරයේ වටේ ස්ථාප්‍යයක් තිබුණා. මාව රකින්න කඩු අතට ගත්තු සේවකයන් වටේ හිටියා. ඒත් මං ජීවත් වුණේ බියෙන්. අද ඒ බද්දේ කිසිම බියක් නැතුව කිසිම තැතිගැනීමක් නැතුව ඉන්නවා. කාලි ගෝදාවගේ පුතා වූ බද්දිය වනාන්තරේ ඇතුළට ගිහින් භාවනා කරනවා. උතුම් සීලයක පිහිටලා සීනුවණත් ප්‍රඥාවත් දියුණු කරලා අරහත්ත්වයට පත් උනේ. අනුපිළිවෙලින් හැම කෙලෙස් බන්ධනයක්ම නැසලා දැම්මා. ওই විදියට බද්දිය මහරහතන් වහන්සේ තේර ගාථාවල ওই විදියට ඒ රහතන් වහන්සේ නමක් විදියට තමන් විඳින සැපය ගැන ওই විදියට කතා කළා. පින්වත්නි ගෞතම සම්බුද්ධ ශාසනයේ උසස් කුලයේ උපත ලබා පැවිදි වූ භික්ෂූන් අතරින් අගතනතුරු ලැබූ 80 මහා ශ්‍රාවකයන්ගේ 6 වෙනි තැන වැඩ විසූ ඒ කාලිගෝදාවගේ පුත්ත බද්දිය මහරහතන් වහන්සේට අපි සියලු දෙනාගේම নমස්කාර වේවා. ගෞතම සම්බුද්ධ ශාසනයේ යම් තාක් රහතන් වහන්සේලා වැඩ සිටියද ඒ රහතන් වහන්සේලා උදෙසාද අපගේ নমස්කාර වේවා. ඒ උතුම් රහතන් වහන්සේලා බිහි කළ ඒ උතුම් දහමට අපගේ নমස්කාර වේවා. ඒ දහම මේ ලෝකෙට දේශනා කොට වදාළ අපගේ ශාස්ත්‍ර වූ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේට අපගේ নমස්කාරය වේවා. සාදු සාදු සාදු. පුණ්‍යානුමෝදනාව මහා තේරාභිවන්දනා ධර්ම දේශනා මාලාවේ අද දවසේ දායකත්වය එංගලන්තයේ වැඩ සිටින පින්වත් කරුණා මෑණියන් විසින් තමයි දායකත්වය දවසේ දරන ලැබුවේ. ඉතින් මේ විදියට ධර්ම දාන වශයෙන් රැස් කළා වූ සියලු පුණ්‍ය ධර්මයෝ පින් කැමති සියලු දෙවිවරු මේ සම්බුදු සසුන රකින්න දෙවිවරු ඇතුළු සියලු දෙවිවරු මේ පින් දැක බලා සතුටින් අනුමෝදන් වෙත්වා. ඒ දෙවිවරුන්ටත් උතුම් ධර්මාභෝධය පිණිසම මේ සියලුම පුණ්‍ය ධර්මයෝ උපකාර වේවා. සාදු සාදු සාදු. ඒ වගේම අද දවසේ ධර්ම දේශනාව සඳහා අනුග්‍රහය දරනු ලැබූ ඒ පින්වත් කරුණා මෑණියන් වහන්සේ නමින් මේ පරලෝකීය සියලු ඥාති හිත මිත්‍රාදීන්ට මේ පින් අනුමෝදන් වෙත්වා. මේ පින් අනුමෝදන් වීමෙන් ඒ අයගේ පරලෝක ජීවිත සුඛී සුවපත් භාවයට පත් වෙත්වා. සැපවත් වෙත්වා. සාදුක් විපාසාවන් නැත්නම් මේ සියල්ලම සංසිඳේවා. ඒ අයටත් උතුම් ධර්මාභෝධය පිණිසම මේ සියලු පුණ්‍ය ධර්මයෝ උපකාර වේවා. සාදු සාදු සාදු. ඒ වගේම අද දවසේ ධර්ම දේශනාව දායකත්වයේ දරනු ලැබූ ඒ පින්වත් කරුණා මෑණියන් වහන්සේටත්
මේ ගෞතම සම්බුදු සසුනේදීම උතුම් ධර්මාබෝධය ලබන්න අද දවසේ ධර්ම දාන වශයෙන් රැස් වූ මේ සියලු පුණ්‍ය ධර්මය උපකාරයක්ම වේවා. සාදු සාදු සාදු. ඒ වගේම රැස් කළා වූ සියලුම පුණ්‍ය ධර්මයන් අපගේ ගුරු දේවතුන් කල්යාණ මිත්‍ර පින්වත් ලොකු ස්වාමීන් වහන්සේටත් ඒ වගේ මහමෙවුනා වාසී රටලෝ වාසී බුදු සසුනේ සසුන් පිළිවෙත් පුරන සියලු ස්වාමීන් වහන්සේලා මේ පින් අනුමෝදන් වෙත්වා. ඒ සියලු ස්වාමීන් වහන්සේ සුවසේම උතුම් ධර්මාබෝධය ලබන්න මේ සියලු පුණ්‍ය ධර්මය උපකාරයක්ම වේවා. සාදු සාදු සාදු. මේ වගේම රැස් කළා වූ සියලුම පුණ්‍ය ධර්මය ශ්‍රද්ධා මාසික ධර්ම දාන සමාජිකයන්ට ඒ වගේම ශ්‍රද්ධා කාර්ය මණ්ඩලයට ඇතුළු ඒ සියලු දෙනාටත් මේ පින් අනුමෝදන් වෙත්වා. මේ සියලු පුණ්‍ය ධර්මය ඒ සියලු දෙනාටත් උතුම් ධර්මාබෝධය ලබන්නම උපකාරයක්ම වේවා. සාදු සාදු සාදු. තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය. මෙවැනි වටිනා ධර්මදේශනා ශ්‍රවණය කිරීමට ශ්‍රද්ධා ඩේලි YouTube චැනලය සබස්ක්‍රයිබ් කරන්න.